ආයුබෝවන් ඔයා මේක තුලා ඉන්න SLT කන්ඩස් YouTube channel එකත් එක්ක. ඔයාලට මතක නම් මම මීට කලින් eBay dropshipping ගැන වීඩියෝ එකක් ගෙනාවා. ඒ වගේම වීඩියෝ එකේ thumbnail එක ඔයාලට දැන් screen එකේ පේනවා ඇති. අපිට PayPal වලින් නිකන් සල්ලි ලැබෙන්නේ නැහැ. ඒක ඔයාලා දන්නවා ඇති. ඉතින් ඔයාලට සල්ලි හොයන්න ඕන නම් පහළ description එකේ තියෙන link එකෙන් ගිහිල්ලා මම dropshipping ගැන කරපු වීඩියෝ එක අනිව බලන්න. හරි යාළුවනේ. ඔයා ඒ වීඩියෝ එක සම්පූර්ණයෙන් බැලුවා නම් ඔයාට අයිඩියාවක් එනවා dropshipping කියන්නේ මොකක්ද? ඒ වගේම dropshipping කරන්නේ කොහොමද කියලා. ඉතින් ඒ විදිහටම dropshipping ගැන ඉගෙනගෙන dropshipping හරහා ලැබෙන මුදල් අපේ bank account එකට ගන්න කොහොමද කියලා අපි මේ වීඩියෝ එකෙන් බලමු. හරි යාළුවනේ. ඔයා මේ වීඩියෝ එක බැලුවා නම් අපි දැන් PayPal account එකට ගිහින් බලමු. ඔයා හොයපු සල්ලි ඔයාගේ bank account එකටම ගන්න කොහොමද කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ මම හිතනවා description එකේ තියෙන link එකෙන් ගිහින් eBay dropshipping ගැන කරපු වීඩියෝ එක බැලුවා ඇති කියලා. හරි යාළුවනේ මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. මම දැන් ඉන්නේ මගේ PayPal interface එකේ. ඉතින් ඔයාලට මෙතන PayPal balance එක පෙන්නනවා. මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් $61.02. ඒ වගේම මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් $658. ඉතින් මෙතන hold කියලා තියෙනවා. ඉතින් ඔයා මතක තියාගන්න ඕනේ eBay එකෙන් කවුරු හරි ඔයාලට payment එක කරලා භාණ්ඩයක් ගත්තාම ඒ payment එක ආපු දවස් ඉඳලා දවස් 21කට පස්සේ තමයි ඔයාගේ PayPal එකෙන් ඒ balance එක ගන්න පුළුවන්. එතකම් මෙන්න මේ hold කියන තැන තමයි මේ balance එක පෙන්වන්නේ. ඉතින් අපිට දැන් ගන්න පුළුවන් balance එක කියන්නේ available balance එක තමයි මෙතන පෙන්වන්නේ $61. ඉතින් ඔයා PayPal account එක හදපු ගමන් මතක තියාගන්න ඕනේ මෙතන balance වලට ගිහිල්ලා ඔයාගේ කාඩ් එක ඇඩ් කරගන්න. ඉතින් ඔයාලට කාඩ් දෙකක් තියෙනවා නම් කාඩ් දෙකම ඇඩ් කරගන්න. ඉතින් මේ විදිහට කාඩ් එක ඇඩ් කරගත්තට පස්සේ ඔයා මතක තියාගන්න ඕනේ කාඩ් එක කන්ෆර්ම් කරන්න. ඉතින් මේකට අවශ්‍ය කෝඩ් එක ඔයාගේ බැංක් එකට එනවා. ඔයා කාඩ් එක පිටිපස්ස තියෙන hotline number එකට කෝල් එකක් දීලා ඔයාට පුළුවන් ඒ නම්බර් එක ඉල්ලගන්න. හරි යාළුවනේ මේ විදිහට මුදල් ආවට පස්සේ අපි මේ වීඩියෝ එකේදී විශේෂයෙන්ම කතා කරන්නේ withdrawal ගැන. ඉතින් අපි බලමු withdraw කරන්නේ කොහොමද කියලා. ඉතින් මගේ available balance $61ක් තියෙනවා. ඒ වගේම ඔයා අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ ඔයා සල්ලි withdraw කරද්දී අනිවාර්යෙන් PayPal account එකේ $5ක් හෝ $10ක් තියන්න. නැත්නම් limit වෙන තියෙන සම්භාවිතය ගොඩක් වැඩි. හරි යාළුවනේ මම මේ විදිහට මේ කාඩ් එක link කරලා කාඩ් එක confirm කරලා තියෙන්නේ. ඒ වගේම PayPal account එක හදන වීඩියෝ එකක් බලනවා. ඔයාලට අනිත් ඒවා ලේසියෙන් බලා ගන්න පුළුවන්. අපි මේක ස්පෙෂල් කතා කරන්නේ මුදල් විඩ්‍රෝල් කරන හැටි. ඉතින් මෙතනින් මේ transfer money කියන එක ඔබන්න. ඉතින් මේ විදිහට මම මේ ක්ලික් කරනවා. හරි යාළුවනේ එතකොට මෙතන එනවා අපිට කොහොමද මේ සල්ලි ගන්න ඕනේ කියලා. instant ඒ වගේම standard. ඉතින් මම මෙතන recommend කරන්නේ standard. ඒ වගේම link bank කියලා නේ. ඉතින් මේවා මොකුත් කරන්න එපා. මොකද ඔයාගේ තියෙන පිලිපින් account එකක්. ඒ වගේම අපි bank card එකක් use කරලා තියෙන. ඉතින් මෙතනින් මම මගේ අවශ්‍ය card එක තෝරගන්නවා. ඉතින් මම මේ විදිහට මම commercial bank එකේ card එක තෝරගෙන මෙතන next දෙනවා. ඉතින් මෙතනදී ඔයාලා අවශ්‍ය ගාණ type කරන්න පුළුවන්. ඉතින් මම දැනට $50ක් ගන්න එක රුපියල් 9910,000කට අධික මුදලක්. ඉතින් ඔයාලට පේනද මේ විදිහට මම $50ක් type කරගත්තා. ඉතින් මෙතනින් 100ක fee එකක් ගන්නවා කියලා පෙන්නනවා. හරි යාළුවනේ මෙන්න මෙතනින් next බන්න. හරි මෙතන සියලුම details බලා ගන්න පුළුවන්. ඉතින් අපේ PayPal balance එක $61යි. ඒ වගේම අපේ මෙන්න මේ debit card එකට තමයි සල්ලි වැටෙන්නේ. දවස් 3ක් ඇතුළත වැඩනවා කියලා තමයි මෙතන තියෙන්නේ. ඒ වගේම මෙතන exchange rate එක. ඒ කියන්නේ ඔයාගේ $1 එකකට ඔයාගේ බැංකුවේ රුපියල් 191ක් ගෙවනවා. ඉතින් එතකොට මට හම්බ වෙනවා රුපියල් 9459.92. ඉතින් ඔයා හිතන්න එපා දැන් තියෙන USD එක LKR rate එකට හම්බෙන්නේ කියලා. මේකෙදි හම්බෙන්නේ dollar exchange rate එකට. ඉතින් මට දැන් හම්බෙන්නේ $1 එකක් රුපියල් 191ට. ඉතින් මේ මොහොත වෙනකොට 194 වගේ තියෙන. නමුත් 191ට තමයි මට හම්බෙන්නේ. ඉතින් මෙතනදී fee එකත් රුපියල් 95ක් කැපෙනවා. ඉතින් මම මේ විදිහට මගේ transfer කියන එක මෙතන ඔබනවා. හරියන්නේ ඔයාලට පේන ඇති සාර්ථකව අපේ කාඩ් එකට රුපියල් 9459.92ක මුදල අපේ bank account එකටම ආවා කියලා මෙතන දාලා තියෙනවා. ඉතින් මෙතනින් done ඔබන්න. ඉතින් ඔයාගේ කාඩ් එකට සම්පූර්ණ මුදල ඇවිල්ලා තියෙනවා නම් මෙතන ඔයාලට පේන ඇති මෙතන බැලන්ස් එක අඩු වෙලා තියෙනවා. අපි ඉතින් සමරි වලට ගිහින් බලමු. ඔයාලට පේන ඇති මගේ මෙතන $11යි පෙන්නන්නේ. ඉතින් මෙතනදී පෙන්නනවා මෙතන withdraw to debit card රුපියල් 9449.92ක් completed කියලා. හරි ඉතින් දැන් සාර්ථකව ඔයාගේ bank account එකට මුදල් ඇවිල්ලා ඇති. ඉතින් ඔයාලට අනිවාර්යයෙන්ම SMS ඇක්ටිව් කරලා තියෙනවා. SMS එකක් මදිනුත් දැනගන්න පුළුවන් මේක ගැන. ඒ වගේම අපිට මේල් එකකුත් එනවා. ඉතින් ඔයාලට පේනද මගේ ට්‍රාන්ස්ෆර් එක සක්සස්ෆුල් කියලා. ඉතින් සරලවම PayPal හරහා ඔයාගේ bank account එකට එහෙම නැත්නම් ඔයාගේ debit card එකට මුදල් ගන්න මෙන්න මෙහෙමයි.
හරියාලන ඉති මදවල් පෙන්න්නේ මගේ එක පේපල් එකකවන්් එක විතරක් සල්ලි විඩ්‍රෝ කරලා ඉති ඉස්සරහට මේ වගේ මුදල් විඩ්‍රෝ කරන හැටි ගැන වීඩියෝස් අනිවාරෙන්ම ගෙන ඉතින් මේකෙති මගේ මේන්ම ටාගට්කුණේ මේ ගැන විඩ්‍රෝල් කරන එක ගැන කියලා දෙන්න නමුත් ඒවගේ මෝල්ට මේක බල මෝටිවේෂනයක් ඇතිවෙයි මත් මේ දිර සල්ලි හන්න ඕන කියලා හරියාල අද විඩිය කෙනවා මුක් දිතනවා ගඩියස් පාලිකමෙන්ට කර ඒකම චැනල සබස්ක්‍රයිබ් කරන තවත් අලුත් විඩියකින් ඉක්මනිම හමුයමු